තුල ඉන්නේ Nano Guide YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න අද වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ කොහොමද ඔයාලගේ ෆෝන් එකේ Windows operating system එක run කරවන්නේ කියලා. ඉතින් මේක කරන්න ඔයාලගේ ෆෝන් එක root කරලා තියෙන්න ඕනි නෑ. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පළවෙනි තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඊට පැත්තෙන් තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම මේ වගේ වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඒකේ notification එකක් වගේ ළඟටම ගෙන්න ගන්නත්. ඉතින් අපි යමු වීඩියෝ එකට. අද වීඩියෝ එක ගොඩක්ම කම්පියුටර් එකක් නැති කට්ටියට වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් මුලින්ම ඔයාලා Google එකට යන්න. මම මේ විදිහට Google එකට යනවා. Google එකට ගිහිල්ලා ඔයාලා search කරන්න Windows 93 කියලා. ඉතින් මම මේ විදිහට Windows 93 කියලා search කරනවා. ඉතින් ඊට පස්සේ එන පළවෙනි search result එක උඩ ඔයාලා click කරන්න. ඉතින් ඒක උඩ click කරාට පස්සේ මේ වගේ interface එකකට තමයි අපි එන්නේ. අපි දැන් ටිකක් වෙලා ඉන්න ඕනේ. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ Windows load වෙනවා. ඉතින් දැන් අපි අපේ ෆෝන් එකේ Windows run කරලා ඉවරයි. ඉතින් දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ කම්පියුටර් එකේ වැඩ කරනවා වගේ ඔයාලගේ ෆෝන් එකෙත් Windows වල වැඩ කරන්න. ඉතින් මේ Windows OS එක නම් ගොඩක් පරණ Windows OS එකක්. මේ Windows 7 වත් නැත්නම් 8 වත් 10 වත් නෙවෙයි. මේ Windows XP වලටත් කලින් ආපු version එකක්. ඉතින් ඔයාලට ඕන නම් Windows 7, 8, 10 වගේ OS ඔයාලගේ ෆෝන් එකේ run කරන විදිහක් දැනගන්න කමෙන්ට් එකක් දාන්න. එහෙම වුණොත් මම ඒ ගැන වීඩියෝ ගේනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. වීඩියෝ එක ගැන ගැටලු තියෙනවා නම් පළවෙනි කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් වටීවි කියලා හිතනවා නම් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අනිවාර්යෙන් ඔයාලගේ යාළුවන්ට වටීවි. ඉතින් ඒ වගේම අපේ channel එක subscribe කරන්න. ඊට පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙම වුණොත් ඔයාලට පුළුවන් වෙයි මම වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඒකේ notification එකක් වගේ ළඟටම ගෙන්න ගන්නත්. ඉතින් තවත් දවසක මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.